ආයුබෝවන් ලුයිස් සුආරෙස් පිළිබඳ ප්‍රහාරක ක්විස් එකකට ඔබව සාදරයෙන් පිළිගනිමු. ප්‍රශ්නය 1. ලුයිස් සුආරෙස් කුමන කණ්ඩායමට අයත්ද? නිවැරදි පිළිතුර වන්නේ බාසලෝනයි. ප්‍රශ්නය 2. සුආරෙස්ගේ උපන්දිනය කුමක්ද? නිවැරදි පිළිතුර වන්නේ 1987 ජූලි 24. ප්‍රශ්නය 3. සුආරෙස් කුමන තරගයෙහි ප්‍රහාරකයෙකු ලෙස ප්‍රසිද්ධ වියද? නිවැරදි පිළිතුර වන්නේ කොපා ඇමරිකාවයි. ප්‍රශ්නය 4. සුආරෙස්ගේ ප්‍රධාන තරගය කුමක්ද? නිවැරදි පිළිතුර වන්නේ ස්පාඤ්ඤ ලීගයි. ප්‍රශ්නය 5. සුආරෙස් කුමන වර්ෂයේ ලෝක කුසලානට ගියේද? නිවැරදි පිළිතුර වන්නේ 2014. ප්‍රශ්නය 6. සුආරෙස්ගේ පළමු කණ්ඩායම කුමක්ද? නිවැරදි පිළිතුර වන්නේ ආරේසයි. ප්‍රශ්නය 7. සුආරෙස් කුමන කණ්ඩායමට සම්බන්ධ වියද? නිවැරදි පිළිතුර වන්නේ බාසලෝනයි. ප්‍රශ්නය 8. සුආරෙස්ට ලැබුණු පළමු ලකුණු කුමක්ද? නිවැරදි පිළිතුර වන්නේ මැතිවරණයයි. ප්‍රශ්නය 9. සුආරෙස්ගේ ප්‍රධාන තරගය කුමක්ද? නිවැරදි පිළිතුර වන්නේ ස්පාඤ්ඤ ලීගයි. ප්‍රශ්නය 10. සුආරෙස්ගේ ප්‍රධාන තරගය කුමක්ද? නිවැරදි පිළිතුර වන්නේ ස්පාඤ්ඤ ලීගයි. ප්‍රශ්නය 11. සුආරෙස්ගේ පළමු ලකුණු කුමක්ද? නිවැරදි පිළිතුර වන්නේ මැතිවරණයයි. ප්‍රශ්නය 12. සුආරෙස්ගේ ප්‍රධාන තරගය කුමක්ද? නිවැරදි පිළිතුර වන්නේ ස්පාඤ්ඤ ලීගයි. ප්‍රශ්නය 13. සුආරෙස් කුමන කණ්ඩායමට සම්බන්ධ වියද? නිවැරදි පිළිතුර වන්නේ බාසලෝනයි. ප්‍රශ්නය 14. සුආරෙස්ගේ පළමු ලකුණු කුමක්ද? නිවැරදි පිළිතුර වන්නේ මැතිවරණයයි. ප්‍රශ්නය 15. සුආරෙස් කුමන කණ්ඩායමට සම්බන්ධ වියද? නිවැරදි පිළිතුර වන්නේ බාසලෝනයි. ප්‍රශ්නය 16. සුආරෙස්ගේ ප්‍රධාන තරගය කුමක්ද? නිවැරදි පිළිතුර වන්නේ ස්පාඤ්ඤ ලීගයි. ප්‍රශ්නය 17. සුආරෙස්ගේ පළමු ලකුණු කුමක්ද? නිවැරදි පිළිතුර වන්නේ මැතිවරණයයි. ප්‍රශ්නය 18. සුආරෙස් කුමන කණ්ඩායමට සම්බන්ධ වියද? නිවැරදි පිළිතුර වන්නේ බාසලෝනයි. ප්‍රශ්නය 19. සුආරෙස්ගේ ප්‍රධාන තරගය කුමක්ද? නිවැරදි පිළිතුර වන්නේ ස්පාඤ්ඤ ලීගයි. ප්‍රශ්නය 20. සුආරෙස්ගේ පළමු ලකුණු කුමක්ද? නිවැරදි පිළිතුර වන්නේ මැතිවරණයයි. මෙම ක්විස් එකට ඔබට ස්තුතියි. අපගේ චැනලය සබ්ස්ක්‍රයිබ් කරන්න.